අපේ මහජන බැංකුව මැනේජර් අදත් පැනලා ගියා. අන්න මහත්තයා නෙමෙයි. ඔහෙ එකේ සිකියුරිටි කම ඔහෙ කරගන්න මගේ සල්ලි අරගෙන ගියා. ගහලා තියෙනවා තමයි මේ තියෙන්නේ. එහෙනම් මේ කැමරා දාලා තියෙන්නේ ඒ වටේටම. මේ වටේටම කැමරා දාලා තියෙන්නේ. අපිව වීඩියෝ කරගන්නවා. අපිට වීඩියෝ කරන්න බෑ. හරි. මම අද නඩුවක් තිබ්බ මඩකලපුවේ උසාවියේ. මේ තියෙන්නේ L 11 31 නේද? L B 11 31. නඩුව තිබ්බා මහේස්ත්‍රාත් උසාවියේ. ලෝයර්ට සල්ලි දෙන්න විදිහක් නෑ. හරිද? ලෝයර්ට සල්ලි දෙන්න විදිහක් නෑ. මම ආවේ සල්ලි ගන්න. මගේ පොතේ සල්ලි නැත්තම් දැන් මම මොකද්ද කරන්නේ? ඒක හරිද? ඒක හරිද? ඒක හරිද? ඒක හරි වීඩියෝ කරන එක වැරදි. සල්ලි අරගෙන තියෙන එක හරි. වීඩියෝ කරන එක වැරදි. හරිද? 2,50,000 කවුද දෙන්නේ? මේක කඩයක්ද? මේක පෙට්ටි කඩයක්ද? දැන් මං පොලිසි ගානේ යන්න ඕනද? මම අද උසාවියේ ඉඳලා මේ එන්නේ ලෝයර්ට සල්ලි දෙන්න නෑ. නීතිඥ මහත්තයාට සල්ලි දෙන්න නෑ. රනිල් වික්‍රමසිංහ දාලා කියපු නඩුව. රනිල් වික්‍රමසිංහ දාලා කියපු නඩුව. තොපිට සැප දෙන්න ඇවිල්ලා. තොපිට සැප දෙන්න ඇවිල්ලා රනිල් වික්‍රමසිංහ දාලා කියපු නඩුව. අද මේ උසාවියේ. දැන් ලෝයර්ට දෙන්න සල්ලි නෑ. තොපි හිතුවද අනිත් උන් වගේ කියන මමත්. දැන් මැනේජර් පැනලා ගියා. මෙන්න ඔෆිස් එක හිස්. මේ හැමදාම මෙහෙම තමයි ඔෆිස් එක. පැනලා හැංගෙනවා. මගේ සල්ලි ඕනේ. මගේ සල්ලි ඕනේ. අතාරින්න බලමු. බලමු යන්න පොලිසියට. ඒක පොලිසිය හැංගිලා ඇති වරෙන්.